අද මට ඕගොල්ලන්ට අරගෙන එන්න ඕනි උනේ මේ දෛවය වෙනස් කරන එකේ තවත් ඊළඟ පියවරක්. අනේ කොයි රටට ගියත් මේ පීඩනය එක විදිහයිනේ. අපි ලංකාවේ ඉන්නකොටත් ප්‍රෙෂර් එකේ හිටියේ. අන්තිමට අපි ඇමරිකාවට ආව. දැන් ඇමරිකාවේ ඉන්නෙත් පීඩණයෙන්. එතකොට මේ දෛවය කියන එක වෙනස් කරන්න බැරි දෙයක් වගේ කියලා මිනිස්සු හිතා ගන්නවා මේක අපේ කර්මය වෙන්නේ නැති, මේක දෛවය වෙන්නේ නැති, මේක දෙවියන් වහන්සේගේ කැමැත්ත වෙන්නේ නැති කියලා. මේ ડિප්‍රෙෂන් සහ සෙරටොනින් අතර සම්බන්ධයක් නැහැ කියලා. මොකද මෙච්චර කාලයක් අවුරුදු 25ක් 35ක් හිතාගෙන හිටියේ මේ සෙරටොනින් කියන රසායනිකයේ අඩුවීමෙන් තමයි ડિප්‍රෙෂන් හැදෙන්නේ කියලා. So if depression is not caused by chemical imbalances in the brain, which is what we've thought for decades, ડિප්‍රෙෂන් මටත් හැදිලා තියෙනවා. සිවියර් ડિප්‍රෙෂන් මට්ටමක ડોක්ටර් කෙනෙක් ඩයග්නෝස් කරලා තියෙනවා. එතකොට මම දන්නවා ડિප්‍රෙෂන් හැදුනම තියෙන අමාරුව. හැබැයි ඒගොල්ලන්ට අමතක වෙනවා ඒගොල්ලෝ රට මාරු කරාට ඒගොල්ලන්ගේ thinking එක මාරු වෙන්නේ නැහැ. ඒගොල්ලෝ thought patterns මාරු වෙන්නේ නැහැ. හිතන පතන විදිහ මාරු වෙන්නේ නැහැ. ඒක ඇත්තටම සල්ලි හම්බ කරන්න, දෛවය වෙනස් කරන්න, අපේ හීන වලට යන්න පුළුවන් ලොකුම scientific path එකක් තමයි අද කියලා දීපු මේ පහත් මේ දෛවය වෙනස් කරගෙන යන මේ ගමනට ඇතුළත් කරගන්න. මේ පාරේ අනිවාර්යයි මානසික සුවපත් භාවයේද. මානසික සුවපත් භාවයේ නැතුව විජුවලයිස් කරනවා නේද? ඒක හරිම භයානකයි.